බලන්න මේ තැටි ඔව් මාරු වෙන්නේ නෑ. මාරු වෙන්නේ නෑ නේ. පොතේ මේක බලන්න. ඊළඟට දළදා හාමුදුරුවන්ගේ පිහිට ආශිර්වාදයක් වේවා. අද සළු පිරිත් පැළඳුවා. එතකොට කතා නොකර හිටපු දරුවෝ අද කතා කරා නේ. ඒ ගැන සතුටු කොහොමද? ගොඩාක් සතුටුයි. කතා නොකරම හිටපු දරුවෝ. එතකොට ආරූಢ කොහෙන්වත් ආරූಢ නොවෙච්ච දරුවොත් ඉන්නවා. ඒ දරුවොත් ආරූಢ වුණා. අද සළු පිළි පැළඳලා අද ඉතින් අභිෂේක ලැබලා සතුටෙන් ගෙදර යන්න ඉන්න මොහොත. කොහොමද සතුට? ගොඩාක් සතුටුයි. සියලු දෙවි දේවතාවුන් වහන්සේලාට මතු බුදු වෙන්න කියලා පින් දෙන්න ඕනේ නේද අපි? දෙවි දේවතාවුන් වහන්සේලාට මතු බුදු වෙන්න ඒ වගේම මේ දකින්න මේ මම ප්‍රාර්ථනා මම හැමදාම මම ගැන කෙටි කාලෙකින් නේද? ඔයාලගේ ඉදිරි ගමනාන්තයේ හැමෝම යහපත් ගමනක් යන්න ඕනේ මයි පුතේ. තේරුණාද? කාගේවත් හිත රිද්දනවද? මං මෙච්චරයි පඩුර එච්චරයි කියලා කවදාවත් ඉල්ලුවද? නෑ නේද? මම කිව්වේ ඔය පත්‍රිකාවේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් නම් කොටහක් ගෙවන්න කියලා නේ. අනිවාර්යෙන් ගුණ පඬුරක් දෙන්න ඕනනේ. ඔව් ඉතින් මං කොටහක් ගෙවන්න කියලා තමයි මං මෙච්චර ඕනේ මට මේ තරම් ගාණක් ඕනේ කියලා ඉල්ලුවේ නෑ. අපි ආයේ ලෑස්ති වෙන පුතේ කතරගම යන්න. දැන් ඔය දරුවෝ දැන් ගිය පාර ළමයි ටික මුන්නේ ඉස්සරහන් කැබැලෑවේ අපි වන්දනා කරා. දැන් ඔය ඊළඟ දරුවෝ ටික ලෑස්ති වෙන්න ඕනේ. ගියේ නෑනේ පුතා. ගියේ නෑනේ. ඔය ගියේ නැති දරුවෝ ටික ලෑස්ති වෙන්න ඕනේ ඒ ගමනාන්තයට යන්න.